මචං අපි ඉවසගෙන ඉවසගෙන හිටියට හිතන්න එපා අපි නරි කියලා. මොකද මේකේ ඊයේ පෙරේදා කොහොම වෙච්ච නරි ටිකක් ඇවිල්ලා අපිට චරිත සහතික දෙනවා. හරිද? අපේ කට ඇරියොත් එහෙම තොපි අපි විකුණන් කාපු ඒවයි අපිව පාවිච්චි කරලා තොපි වැඩ කරගත්ත ඒවයි තොපි වැඩ කරගෙන තොපේට හරි ගියාට පස්සේ අපිට ගණන් ගත්තේ නැතුව අපි 2.50ට දාපු ඒවයි අපි හොඳට දන්නවා. ඒක හින්දා පරිස්සමෙන් කොයි කවුරුත් උඹලා දේශපාලනය උඹලා කරගනින්න, උඹලා දේශපාලනය අපිට වැඩක් නෑ. මෙච්චර පාර්ලිමේන්තුවේ ප්‍රභාකරන් අපේ වීරයා කියනකන් අපේ වීරයා කවුද කියන්න බැරි වෙච්චි දේශපාලනයට මේ රණවිරුවෝ කියාගත්ත කඩ යන බල්ලොන්ට කියන්නේ තොපි වහල්ල වුණාට මං වහල්ලෝ නෑ. එක දේශපාලන කඳවුරකවත් වහලෙකුත් නෙමෙයි, එක දේශපාලන කඳවුරකින්වත් සත පහක්වත් අරගෙනත් නෑ. අපේ දේවල් අපි කරගන්නේ අපේ මහන්සියෙන්. ඒක නිසා හරිද, ඔය මඩ ගහන පකයෝ හොඳට මතක තියාගන්න ඉන්න උඹලා ගෝල බාලයොන්ටත් කියපන්. හරිද, අපි කට ඇරියොත් එහෙම තොපේ කටවල් සාක්කු පුකවල් ඔක්කොම ගහගෙන යන්න වෙයි. හරි, ඒක හින්දා පරිස්සමෙන් මේකේ කමෙන්ට් දානවනම් වචන පාවිච්චි කරපන්. ඉතාමත් ආදරයෙන් කිව්වේ හොඳේ, පරිස්සමෙන්.